ප්‍රමාදය නාසක දරුවනි අදාසි උන්වහන්සේගේ වචනය සමග ඔබ මොන කිසිම ලැබීම් භාග්‍යකට සලකන අප විශ්වාස කරන ස්පයිනාසේ කරාරු ගහතුළු වසෑම කෙනෙක් සුරකිව ආශිර්වාදලත් ජීවිත ගත කරමින් ඉන්න ඇති කියලා අදාස බලමු ස්පයිනාසේ කුමද කතා කරන්නේ කියලා උපපති 8 වෙනි පරිච්ඡේදයේ 22 වෙනි පදය පොළව පවතින තුරු වපුරන කාලය සහ කපන කාලයද ශීතය සහ උෂ්ණයද ग्रीष्म काले सा शीत काले द दावला सा रात्रि द नौनवती न्याय कीसे क अदासे आपी वपुरन काले सा कपन काले की अन्ना वो मात्र का वर्षे बल बस्वान ना सब रुक बात कथा करने के ला ये दावसे तो बड़ा मात्र के तभी कथा कला ऋतु क्या ना सीजन्स क्या ना हमारे इर्द में काले अक्ति बना के ला दावसे तो आपी वपुरन काले सा कपन काले की अन्ना वो दे उससे इस वाइन आसे के ඉදරවීම් කිහිපයක් බලමු මගේ ප්‍රේමන්තේනේ මේ ජීවිතය පාත්වාග්න යන්න මනුෂ්‍ය ජීවිතය වේවා නැත්නම් මේ පොළවේ තිබෙන්නව ජීවත් වෙන්න ඕනම දෙයක ජීවේ පැවැත්ම රඳවාගෙන යන්න පුළුවන් වෙන පිණිස දයන් වහන්සේ ලෝකයේ ආරම්භයේදී එක්තරා මූලධර්මයක් බීජේ මූලධර්මයක් කියන මූලධර්මය උන්වහන්සේ ස්ථාපිත කළා මේ බීජේ මූලධර්මය අපි හරියාකාරව තේරුම් අරගෙන අපි හරියාකාරව ක්‍රියාත්මක කළොත් එවිට ජීවය නැති වෙන්න යන්නේ නැහැ ඍතුවක් පාසා ඍතුවක් පාසා සෑම ඍතුවක් පාසාම නැත්නම් සෑම කාලයක් පාසාම සීසන් ආෆ්ටර් සීසන් එක ඒ බීජය වර්ධනය වෙන්නට යනවා සහ ඒ බීජය පරතරන්නට යනවා මේක තමයි බීජේ මූලධර්මය. ඊසස් මහන්සේ අපිට යාඥා කරන්න උගන්වද්දී උන්වහන්සේ කිව්වා අපගේ දිනපතා භෝජනය අපට අද දානය කළ වෙනම. මේක ඉංග්‍රීසි භාෂෙන් කියනවා give us our daily bread. මේක ඊශ්‍රායල් සංස්කෘතිය තුළ අපි දකිනවා ඕන් මුහුන් මුසු රොටි නැත්නම් රොටි පාන් වගේ දේවල් ඔවුන්ගේ සංස්කෘතිවල බොහෝමයක්ම තිබුණා. උන්වහන්සේ ඒ හා සම්බන්ධව මේ කාරණාව කතා කළේ සිංහල පරිවර්තනයේදී අපි කියන්නේ අපගේ දිනපතා පාන් අපිට දෙන්න කියලා අපි පරිවර්තනය කරන්නේ. දිනපතා භෝජනික අලංකාරයක හදලා නමුත් අපි මේක නියමාර්ථයෙන් ගත්තොත් බනිස් හරි රොටි හරි අපි දකිනවා මේ බනිස් හරි රොටි හරි ගස්වල එහෙම නිකන් වැවෙන්නේ නැහැ නේද? ගිහිල්ලා එදිරි ගිහිල්ලා පාන් ගෙඩියක් කඩාගෙන එන්න කියලා එහෙම අපිට කියන්න බෑනේ. නමුත් උන්වහන්සේ කිව්වේ යාඥා කරන තමුන්ගේ භෝජන ලැබෙන පිණිස. නමුත් උන්වහන්සේ දන්නවා මේ භෝජනය එහෙම එළියට ගිය ගමන් ගහකින් කඩාගෙන එන්න බෑ කියලා. උන්වහන්සේ ඔබටත් මටත් මගේ ප්‍රේමන්තනේ කෙලින්ම අපගේ භෝජනය ලබා දෙන්නේ නැහැ. පාන් අපගේ කෑම වේල කෙලින්ම ලබා දෙන්නේ නැහැ. නමුත් උන්වහන්සේ කරන්නේ ඔබටත් මටත් අවශ්‍ය කරන බීජය ඒ භෝජන ලබා ගන්න පුළුවන් වෙන පිණිස අවශ්‍ය කරන බීජය තමයි උන්වහන්සේ ඔබටත් මටත් දෙන්නේ. උන්වහන්සේ ඔබට මට අවශ්‍ය කරන ධාන්‍ය ටික අපි කියමු එක වී වෙන්න පුළුවන් එක බාර්ද වෙන්න පුළුවන් එක තිරඟ වෙන්න පුළුවන් ඒ බීජය උන්වහන්සේ ඔබට දෙනවා. ඒ බීජය පැල කරලා ඒ බීජය ලැබෙන වස් වෙන්න තුලින් ඔබටත් මටත් අවශ්‍ය කරන වූ ඒ භෝජන ලබා ගන්න පුළුවන් වෙන පිණිස අපි යාඥා කරන විට වගේ ප්‍රේමන්තෙනි ඉතාමත් වැදගත් කාරණාවක් තමයි මේ බීජේ මූලධර්මය ඉගෙනගෙන දැනගෙන සිටීම. හේතුව ඔබටත් මටත් සමාන වෙලාවට ජීවිතය කලකිරීම එන්නට ඇති. අපි බලාපොරොත්තු වුණා වූ යාඥා ඉල්ලීම නොවේ අපිට ලැබුණේ කියලා. නමුත් ඔබ දන්නවද ස්වාමීන් වහන්සේ බොහෝමයක් වෙලාවට උන්වහන්සේගේ උත්තරය එවන්නේ මේ බීජේ මූලධර්මයට අනුකූලව. ඊශ්‍රායල් සෙනඟට ඔවුන්ගේ පාලකරයා අත්දැකීම තුළදී ඔබ දකින ස්වයංවහන්සේ මන්නාසා වටුවන් සැපෙව්වා කෙලින්ම කෑව සැපෙව්වා. උන්වහන්සේ බයිබලයේ සමහර විශේෂ තැන්වලදී කෙලින්ම කෑම සැපෙලා තිබෙනවා. ඒ ඇරුණකොට උන්වහන්සේ අනිත් හැම තැනදීම බීජයේ මූලධර්මය තමයි උන්වහන්සේ අනුගමනය කළ තිබෙනවා. ඔබගේ ජීවිතයේ අති විශේෂ අවස්ථාවක් වුණොත් ඇරෙන්න උන්වහන්සේ බොහෝමයක් වෙලාවට බීජේ මූලධර්මය තුළින් ඔබට උත්තර සපයනවා. අපි දන්නා වූ කාරණාවක් තමයි මගේ ප්‍රේමන්තේනි උන්වහන්සේ කවදාවත් වරදින්නේ නැහැ. උන්වහන්සේ වරද්දන්නත් බැහැ. එහෙනම් උන්වහන්සේගේ උත්තරය සහ උන්වහන්සේ උත්තර දෙන විදිහ වැරද්දක් අපිට හොයාගන්නත් බැරි වෙනවා.
අපේ යාඥා කලාව උත්තරය අපිට නොලැබුණාට අපි නැවත එදිය හැරලා බැලුවොත් අපිට හොයාගන්න බැරි වේද? උන්වහන්සේ මේ BG මූලධර්මයේ තමයි ඒ යාඥාවේ උත්තරතර අනුගමනය කරලා තිබෙන්නේ කියලා. ඒ දුන්නා වූ BG වපුරලා එකෙන් අස්වැන්න ලබා ගන්න උවත්මත් පොළොමවන්න උන්වහන්සේ ක්‍රියා කළා වෙන්න බැයිද මගේ ප්‍රේමන්තයනි? උන්වහන්සේ උවත්මවත් යම් කිසි පරීක්ෂාවකට යම් කිසි ඇඹරීමකට යම් කිසි අභියෝගාත්මක කාලයකට අද ලංකාව ගමන් කරන වගේ අර්බුදකාරී වාතාවරණයක නිරාවරණය කළා වෙන්න බැයිද? මේ අස්වැන්න උත්පාදනය කිරීමේ ක්‍රියාවලියට උවත් මාමත් ඇතුල් කරන්න බලා සිටීමේ කාලයට උවත් මාමත් හුරු කරන්න උවත් මාමත් මුදල් වලින් ආරක්ෂා කරන තිර මුස්පයිනෝසේ මුදල් කෙලිම නොදී උන්වහන්සේට රැකියාවක් දෙන්නට ඇති, උන්වහන්සේට ව්‍යාපාරික අදහසක් දෙන්නට ඇති, උන්වහන්සේටත් ඔබට මුදල් හම්බ කර බලා වෙන යාම මාර්ගයක් ඔබට උන්වහන්සේ විවෘත කරලා දෙන්නට ඇති. හේතුව ඔබ වැඩ කිරීම තුළින් තමයි ඒ මුදල හොයාගන්න ඕනේ කියන එක BJ මූලධර්මය තුළ තිබෙනව කාරණාවක්. අපි යාඥා කරන්නේ මුදල් වලට, නමුත් උන්වහන්සේගේ උත්තරේ එන්නේ මුදල් කියන මාර්ගෙ නෙවෙයි වෙන යාම මාර්ගවල. මුදල් වලින් උත්තර ලැබෙන අවස්ථාවක් තිබෙනවා නැතුව නෙවෙයි. එවන් යාඥාවන් වලට උත්තර ඉතාමත් සුවිශේෂී අවස්ථාවන් උදෙසා ගුණා වූ කාරණාවක්. උදාහරණයක් විදිහට ඔබට හදිසියක් වුණා, ඔබට බෙහෙත්යක් ගන්න ඕනේ, ඔබ යාඥා කරන ස්වාමිනාස්සේ විශ්මිත මාර්ගයෙන් ඔබට මුදල් ලබා දෙනවා. ඒ වගේ විශේෂ අවස්ථාවක් මම කියන්නේ ස්වාමිනාස්සේ විශේෂ අවස්ථාවන් වලදී ඇරෙන්න උන්වහන්සේ BG මූලධර්මයෙන් හැමදාම පාවිච්චි කරනවා. ඔබට හැමදාම අපි කියමු ඔබට සතියේ පාරක් ඔබගේ බයිසිකලෙට පෙට්‍රල් ගහන්න තියෙනවා. දැන් මේක නම් ලංකාවේ අධිවේදී ලොකු අභියෝගාත්මක සහ විශේෂ අවස්ථා කාලයක් වෙනට පුළුවන්. නමුත් ඔබට මාසිකව කාණ තියෙන වීදමක් වෙන ඔබ හැමදාම මේ වීදම එන්න කලින් දවසේම නිරාහාර ව්‍යාකරණ ස්වාමිනී මට එන්න මේ මුදල් ඕන කියලා ස්වාමීන් වහන්සේ කියන මගේ අඥාන පුත්‍රය මේක මේ විදිහට වැඩ කරන්නේ නැහැ. ඔබට මාසයක් තිබුණා මේ මුදල් හොයන්න. එහෙම උන්වහන්සේ අපිට සුපර් නැචරලි උන්වහන්සේ ඉතාමත් විශ්මයජනක විදිහට ඔබට මුදල් ලබා දෙන්න යන්නේ නැහැ. BJ මූලධර්මයේ ක්‍රියාත්මක වෙන්න අවශ්‍යයි. ඉතින් මගේ ප්‍රේමන්තයනි, අපි යාඥා කරන්නේ අස්වැන්නට මොකද්ද මුදල්? නැත්තම් වෙනියත් අවසාන ප්‍රතිඵලයට අපි යාඥා කළාට ස්වාමීන් වහන්සේ බොහෝ හැම වෙලාවෙම උත්තර දෙන්නේ වපුරන කාලය, ඒ වැපරීමේ කාලය තුලින් ගමන් කිරීමේ උත්තරක් තමයි උන්වහන්සේ ඔබට මට දෙන්නේ. ඉතාමත් අපි ඉතාමත් ඉක්මනින් ඒක තේරුම් ගන්න අවශ්‍යයි. උන්වහන්සේගේ පිළිතුරු දීමේ ක්‍රමවේදය තුල හැම වෙලාවෙම තිබෙන ඔබ වපුරලා අස්වැන්න නිල කාලය දක්වා ඒ වපුරව BG බලා ගන්න, ඒකට ඒක රැක බලා ගැනීමේ ඒ කාලය තුල ඔබ ගමන් කිරීම උන්වහන්සේ ඔබ ගොඩනැගීමේ ක්‍රමවේදය තුල තිබෙන ප්‍රධාන අරමුණක් මගේ ප්‍රේමන්තේනි. ඔබ ඔබගේ වපුරව BG ඔබ හොඳට බලාගත්තොත්, ඒක රැක බලාගත්තොත්, ඒකට අවශ්‍ය කරන පෝෂණය දීලා ඔබේ කාරණා කළොත් ඔබ අනිවාර්යෙන් හොඳ අස්වැන්නක් ලබාට යනවා. අපි කොහොමද අස්වැන්න ලබන්නේ? එකෙන් 30ක්, 60ක්, එකෙන් 100ක්. මේක තමයි BG මූලධර්මයේ හරියාකාරව ක්‍රියාත්මක කරන මනුෂ්‍යය ලබන්න යනවා අස්වැන්න. ඉතින් ඒක නිසා ඔබටත් මටත් උන්වහන්සේ දුන්නව BG අන්දස බලන්න අද දවසේ කාලයක් ඇවිල්ලා තිබෙනවා. මගේ ප්‍රේමන්තිනි, අපි යාඥා කරනවා යේසුනි ඔබ වහන්සේ වගේ වෙන්නට උදව් කරන්න. ස්වාමිනී ඔබ වහන්සේගේ රාජධානිය පුරසිප් කරන මා වෙනස් කරන්න. මේ වගේ අපි යාඥා කරනවා. එතකොට ඔබ හිතනවා නම් හෙට උදේ අදරය අපි යාඥා කළා, හෙට උදේ වෙද්දි මගේ පාපකාරී සිත් ඔක්කොම යන්නට ඕනේ, මට ලොකු වැදහිලක් එන්නට ඕනේ, මේ වගේ බලාපොරොත්තු වෙන එක එහෙම කවදාවත් වෙන්නේ නැහැ. නමුත් උන්වහන්සේ යම් ක්‍රියාවලියක් තුළ ඔබ ගෙනහිල්ලා ඔබගේ වැඩිතැන් කපලා අඩුතැන් පුරවලා, මේ ගැන පාස නිහල් අපි කලින් දවස කතා කරලා තිබෙනවා, මේ ක්‍රියාවල තුළින් ගෙනහිල්ලා තමයි ඔබ ශුද්ධවන්තෙක් නැත්නම් පරිපූර්ණ මනුෂ්‍යත් මිනිසෙක් කරා මිනිසෙක්ව සෑදීමේ ක්‍රියාවලිය තුළ උන්වහන්සේ ඔබවත් පවත් ගෙනියන්නේ. මගේ ප්‍රමාන්තරී, අපි යන්නා වූ ගින්න තුළ උන්වහන්සේ අපගේ අපවිත්‍ර දේවල් පුච්චනවා. උන්වහන්සේ කියනවා රත්තරන් පවිත්‍ර වෙන්නේ ගින්න තුළින් ගියාම. එතකොට අපි යන්නා වූ ගින්න අද දවසේ ලංකාවේ තිබෙන කාර්යවල මිනිස්සු යන්නා වූ ගින්න තුළ මා අනිවාර්යෙන් දන්නවා උන්වහන්සේ අපව පවිත්‍ර කරමින් අනර්ග අස්වැන්නක් ලබා ගැනීමේ කාලයක් උන්වහන්සේ අපව රැගෙනවා. මොකද්ද අස්වැන්න? මුදල්ම නෙමෙයි අස්වැන්න කියලා කියන්නේ. ඒ අස්වැන්න වෙනුවෙන් සතුට, සමාධානය, සුවය, සඵලත්වය, උන්වහන්සේගේ රාජධානිය පුරවසි භාවය, මේ ඔක්කොම අස්වැන්න. මේ කරා උන්වහන්සේ ඔබවත් මාස රැගෙන යනවා. මගේ ප්‍රේමා
ප්‍රඥාවන්තයනි අපි දන්නවා උන්වහන්සේ අත දෙගැරලා ඔබට එවෙලිම කන්න පුළුවන් කෑම ලබා දෙනවා දිව්‍යන් වහන්සේ කෙනෙක් නෙමෙයි මම නැසත් කියන අති විශේෂ අවස්ථාවලදී හැරෙන්න බොහෝ අවස්ථාවලදී උන්වහන්සේ දෙන්නේ බීජයක් ඔබට බීජයක් දුන්නම ඒක ඔබගේ වගකීම ඒ බීජය වපිරීම සහ ඒක අස්වැන්න වෙන දේක බලා ගැනීම මේ තුලින්ම අපිට තේරුම් ගන්න පුළුවන් උන්වහන්සේ තමත් ප්‍රඥාවන්ත තාත්තා කෙනෙක් කියලා ඇයි අපි දන්නවා හිඟන්නේක්ට අපි කෑමක් දුන්නොත් මොකද වෙන්නේ ඒ කෑම කාලා යා ඒ වෙලාවේ තෘප්තියට පැමිණෙනවා නමුත් ඊළඟ වේලට ඔහු නැවත හිඟා කන්නට යනවා නමුත් හිඟන මිනිස්සෙක්ට අපි රැකියාවක් කරන ඉගැන්වුවොත් එයා නැවත කවදාවත් හිඟමන්ට වැටෙන්නේ නැතුව තමගේ කාරණාවන් සොයා ගන්න අවශ්‍ය කරනා වූ ඒ වර්ධනය ලබා ගන්නට යනවා ඒක නිසා කවදාවත් බලාපොරොත්තු වෙන ස්වාමීන් වහන්සේ ඔබගේ කටට අවශ්‍ය කරන කෑම උන්වහන්සේ ගෙදරට ගෙනද්දී ඔබගේ අතර ගෙනද්දී කියලා උන්වහන්සේ එහෙම කරලා හිඟන්නේ ආත්මික හිඟන්නේ උන්වහන්සේ ඇති කරන කවදාවත් බලාපොරොත්තු වෙන්නේ උන්වහන්සේ ඔබගේ මගෙන් බලාපොරොත්තු වෙන්නේ අපිට දුන්නා බීජය වපුරලා රකබලාගෙන ඒකෙන් එකෙන් 30ක් 60ක් 100ක් ලබන්නා වූ උන්වහන්සේගේ අනර්ග ජයග්‍රහයේ දරුවෙක් වෙන පිණිස ආමෙන් ඔබට දුන්නා බීජය බීජයක් විදිහටම තියන්න එපා මගේ ප්‍රේමවන්තට ඒ බීජය පැල කරන්න ඒ බීජයෙන් අස්වැන් ලබන තැනට ඔබ ඔබගේ මනස සාද ගන්න වෙනස් වෙන්න මේ වෙනස් වීම තුළ ස්වාමීන් වහන්සේ ඔබට ආශිර්වාද කරා දෙනවා එක දවසක් එක මිනිසෙක් අඹයටයක් අඹ ගෙඩියක් අරගෙන ඇහුවලු මේ අඹ ගෙඩියේ අඹ ඇට කීයක් තිබෙනවද කියලා හැමෝම ඉතමත් ලීසිං උතුර දුන්න ඒ අඹ ඒ ගෙඩිය තුළ තිබෙන එක අඹ ඇටයයි කියලා ඊටසේ අඹ සුද්ධ කළේ අඹ ඇටය ලිටරින් මේ මිනිස්සු ඇහුවලු මේ අඹ ඇටය තුළ අඹ ගෙඩි කීයක් තිබෙනවද කියලා කාටද උත්තර දෙන්න පුළුවන්කමක් තිබුණා හේතුව මේ අඹ ගෙඩිය පැල කළොත් ඒකෙන් ලබන්නා වූ අස්වැන්න කොපමණද කියලා නිම කරන්න බැරි වෙයි එච්චර ප්‍රබලයි බීජේ මූල ධර්මය අද ඔබ අපහසුතාවයන් තුළින් යනවන සමහරට ඔබ ලැබුණා බීජය ඔබ වපුරන නැතුව ඇති මේක ඔබගේ දසෙන් කොටස් සම්බන්ධන් වල සම්බන්ධ ඔබගේ ප්‍රේමයේ දීමන වල සම්බන්ධ ඔබගේ රැකියාව ලැබෙනා වූ ලාභය තුළ මුදල තුළ ඔබගේ පඩිය තුළ ඔබ ලැබෙනා වූ ඕනම මුදලක් තුළ ඔබ ස්වයංවස දෙන්නා වූ කොටස සවුනස්ගේ වැපිරීම හා සම්බන්ධයි ඒත් එක්කම තලෙන්ත දීමන හැකියාව ඔබගේ සම්බන්ධතාව ප්‍රතිබිම්බ හැම දෙයක් තුළින්ම ඔබ කොපමණ යහපත් ආකාරයෙන් වපුරලා තිබෙනවද ඒ වැපුරවා වූ දේවල් වලින් තමයි මගේ ප්‍රේමන්තේ අස්වැන්න ලබන්නට යන්නේ අපි කොච්චර අමාරුණත් ගොවියා තමගේ බිත්තර වී ටික කන්නේ නැහැ. මොකද ඒ බිත්තර වී කෑවොත් ඊළඟ කන්නේ යාට කන්නම නැති වෙනවා. තත්ත්වය ප්‍රස්තවස කොච්චර අමාරුණත් බිත්තර වී කන්න එපා වපුරන්නම ඕනේ. වපුරන්නටම ඕනේ. ඒක නිසා බීජයේ මූල ධර්මයේ තේරුම් අරගෙන වැපිරීමේ මූල ධර්මයේ තේරුම් අරගෙන ඔබගේ ජීවිතය ස්වයංතුල සාර්ථක කරගන්න කියලා දවසේ ඔබ නිල්ලිමක් කරනවා. ප්‍රේමණීය ස්වාමිනිය ඔබ සතුටුවන් තන ඔබ ආසේ යහපත් අනර්ග ප්‍රඥාවන්ත තාත්තා කෙනෙක් නිසා පියාණි ඔබ ආසේ අපි හිඟන්නට කරන්නේ නැතුව ඉතාමත් බලවන්ත ජයග්‍රහයේ දරුවන් බවට අපිව පරිවර්තනය කරන උන නිසා බීජයේ මූල ධර්මයේ වැපිරීමේ ක්‍රියාවතුලින් ඔබ ආසේ ඔබ ගෙනහිල්ලා අවසර අස්වැන්නට ගෙන නිසා ස්තුති මේ කාරණා තිරංගන පිළ අපිට උපකාර කරන බලා සිටිනු ගන්වන්න අද දවස තුලත් පියාණි ඉදිකාරද ඔබගේ දරුවන්ට කින්දර ආරක්ෂා සහිතව කරුණාවෙන් වහලා ඔබගේ ලේතුරු සංගොලම උන ගෙන යන්න සියල්ල මහිමය කර වහන්සේටයි යේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන්